සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලා හැමෝම SL Pancha YouTube channel එකට ඉතින් අදත් එකතු වෙලා ඉන්නේ SL Pancha YouTube channel එකෙන් ගෙන තවත් තේමනේ වීඩියෝ එකක් යාළුවනේ. ඉතින් මම අද ඔයාලට ගෙනාවා යාළුවනේ තවත් සුපිරිම අලුත්ම සයිට් එකක් යාළුවනේ. ඉතින් ඔයාලට මේ සයිට් එක හරහා මේකෙන් ඔයාලට usdt ඒ වගේම tron ඔයාලට ඕනිම coin එකක් ලබා ගැනීම හැකියාව තියෙන යාළුවනේ සුපිරිම සයිට් එකක්. ඉතින් දිගටම වීඩියෝත් එක්ක නැදලා ඉන්නේ යාළුවනේ. ඉතින් ගොඩක්ම අලුත් වීඩියෝ එකක් ලංකාවේ කරන පළවෙනි වීඩියෝ එක මේ සයිට් එක ගැන. ඉතින් ඒකෙන්ද අනිවාර්යෙන් දිගටම වීඩියෝත් එක්ක නැදලා ඉන්න. ඉතින් ඔයාලට මේකෙන් පුළුවන් යාළුවනේ ආයෝජන කරලා වගේම ආයෝජන නොකරත් මුදල් හොයන්න. ඉතින් හැමදේම මම වීඩියෝ එකේ කතා කරනවා. ඉතින් ඒකෙන්ද දිගටම වීඩියෝත් එක්ක නැදලා ඉන්න යාළුවනේ කිසිම තැනක ස්කිප් කරන්න එපා කියන එක නැවතත් මතක් කරනවා. මොකද මේක සාමාන්‍යයෙන් අනිත් සයිට් වලට වඩා ගොඩක් වෙනස් යාළුවනේ. ඉතින් ඒකෙන්ද මේක හරියටම ඉගෙන ගන්න බැරිනොත් එහෙම ඔයාලට මේ මම කියන විදිහට මේක මුදල් උපයා ගැනීම හැකියාවක් නැති වෙයි. ඉතින් ඒකෙන්ද දිගටම වීඩියෝත් එක්ක නැදලා ඉන්න කියන එක නැවතත් තවම මතක් කරන ගමන් ඉතින් ඔයා තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙච්ච නැති යාළුවෙක් නම් ඉතින් ඔයා අද නම් අපේ වීඩියෝ එක බලන්න අනිවාර්යයෙන්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ මෙතන bell icon එක all කරලා තියාගන්න. ඒතකොට මම වීඩියෝ දාපු තැන notification එක මාර්ගයෙන් මුලින්ම ඔයාලඟට වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම වීඩියෝ එක බලන්න යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාලා මේ තොරතුරු දැන නැති වගේ යාළුවන්ටත් දැනගන්න මතකද වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතන අදහස් ඔයාලට ඇතිවන ගැටලු හැමදේම පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරලා මතක් කිරීමත් එක්ක අපි වීඩියෝ එකකට ගිහින් කතා කරමු යාළුවනේ මේ සයිට් එක ගැන හැමදේම. හරි යාළුවනේ ඉතින් හැමදාමත් වගේ ඔයාලා පහල කමෙන්ට් කරන්න අංගර කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක පින් කළා මේ සයිට් එකේ link එකම දාලා තියෙනවා. ඉතින් ඔයාලට වඩා පහසුවෙන් පුළුවන් ඒ link එක press කරලා මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට මුලින්ම ඉන්ටර්ෆේස් එක බලා ගැනීම හැකියාව තියෙන යාළුවනේ. ඉතින් මෙතන login register කියලා බටන් දෙකක් තියෙනවා. ඉතින් අපි හැමදාමත් වගේ මුලින්ම අපේ account එකක් හදා ගන්න ඕනේ. ඉතින් මේ register කියන බටන් එක මෙන්න මේ විදිහට press කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට යාළුවනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන sign up bonus එකක් තියෙනවා. ඉතින් ඔයාලා මේ account එක සාර්ථකව register වුණාට පස්සේ ඔයාලට මේ sign up bonus එක nominal ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේක register වෙන්න ගොඩක් සරල ක්‍රමයක් තියෙන යාළුවනේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ email address එක කියන තැනට ඔයාගේ වැඩ කරන email address එක ලබා දෙන්න. ඉතින් ඊට පස්සේ මෙතන මේ password එක කියන තැනට strong password එක ලබා දෙන්න. අනිවාර්යයෙන්ම strong password එක තමයි යාළුවනේ ලබා දෙන්න ඕනේ. ඉතින් කියන්නේ capital එක symbol එකක් ඉලක්කමක් සහිතව characters 8කට වැඩි හොඳ strong password එකක් දෙන්න ඕනේ. ඉතින් එහෙම නැත්නම් ඔයාලට මේකේ register වීමේ හැකියාව ලැබෙන්නේ නැහැ. ඉතින් ඒකෙන්ද අනිවාර්යයෙන් මෙතන හොඳ strong password එකක් ලබා දීලා මෙන්න මෙතනට ඔයාලට refer code කියලා අවිලා තියෙනවා. මේ code එක ඒ විදිහටම තියලා මේ register කියන බටන් එක press කරන්න ඕනේ. ඉතින් එහෙම press කරාට පස්සේ යාළුවනේ ඔයාලා කෙලින්ම ඔයාගේ Gmail එකට තමයි connect වෙන්නේ. ඉතින් අනිවාර්යෙන් වැඩ කරන Gmail address එක ලබා දෙන්න කිව්වේ. ඉතින් මෙයාලා අනිවාර්යෙන් activation link එකක් කරනවා ඔයාගේ Gmail එකට. ඉතින් ඒක press කරලා ඔයාලා account එක active කරගන්න ඕනේ. ඉතින් මම පෙන්නන්න යාළුවනේ මට ආපු Gmail එක මේ විදිහට ඔයාලට. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් යාළුවනේ මට මේ YEBet කියන එකෙන් ලැබිච්ච ඊමේල් එක ආපු. ඉතින් මේ active the account කියන බටන් එක press කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ account එක සාර්ථකව active කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා කෙලින්ම නැවත redirect වෙනවා යාළුවනේ ඔයාලගේ site එකට මේ විදිහට. ඉතින් ඔයාලට dashboard එක මෙන්න මේ විදිහට තමයි යාළුවනේ බලා ගැනීම හැකියාව ලැබෙන්නේ. ඉතින් dashboard එක ඔයාලා පල්ලෙහාට එනකොට යාළුවනේ ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ ඔට්ටු අල්ලපු කට්ටියේ විස්තර ඔක්කොම ඉතින් ඇත්තටම තියෙන යාළුවනේ මේකට ඔයාලට ඔට්ටු අල්ලලා තමයි win කරන්න තියෙන්නේ. ඉතින් හැමදේම මම පැහැදිලිව කියලා දෙනවා. ඉතින් ඔයාලට loss නොවි කොහොමද මේක profit කරලා මේ විදිහට earn කරන්නේ හැමදේම මම පෙන්නනවා යාළුවනේ. ඉතින් මම මේ හැමදේම කතා කරන හින්දා skip නොකර දිගටම වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් dashboard එකේ පහළටම ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මේකට support කරන currency ප්‍රමාණය. ඉතින් මේ ඕනිම currency එකක් ඔයාලට මේකෙන් earn කරගැනීම හැකියාව තියෙන යාළුවනේ. ඒකින්ද ගොඩක්ම හොඳ අලුත්ම site එකක්. ඒකින්ද අනිවාර්යයෙන්ම දිගටම වීඩියෝත් එක්ක රැඳිලා මම මේ කියන විදිහට ඔයාලා මේකේ වැඩ කරන්න කියලා පටන් මතක් කරනවා යාළුවනේ. ඉතින් අපි බලමු යාළුවනේ දැන් කොහොමද මේකේ earn කරන්නේ මේ හැමදේම දැන් කතා කරමු. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මුලින්ම යාළුවනේ මේකේ කිසිම දෙයක් කරන්න කලින් මුලින්ම මේ මෙතන accounts කියන option එකට ඇවිල්ලා මේකේ අනිවාර්යෙන් ඔයාලා මෙතන යාළුවනේ මේ ඔයාගේ account එක verify වෙලාද කියන එක check කරගන්න ඕනේ. ඉතින් ඔයාලා පහළට එනකොට මෙතන settings වල බලා ගන්න පුළුවන් security settings කියලා. ඉතින් මෙන්න මේක මේ විදිහට press කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට හරියක් වැඩිලා තියෙනවා නම් ඔයාලට ඔයාලගේ account එක සාර්ථකව verify වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් පුළුවන් යාළුවනේ ඔයාලගේ password එක වෙනස් කරන්න. ඉතින් ඒ ඕනම දෙයක් මෙන්න මෙතනින් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් verify phone number කියලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතන country එක select කරන්න ඕනේ. select කරලා ඉවරලා මෙන්න මෙතන ඔයාගේ phone number එක ලබා දෙන්න ඕනේ. ලබා දීලා මේ verify කරන්න ඕනේ. ඉතින් ඔයාලට මෙතන අනිවාර්යයෙන් මේ verify එක කරගන්න ඕනේ යාළුවනේ. ඉතින් mobile verification එකත් අනිවාර්යෙන් කරන්න ඕනේ මේ account එකෙන් මුදල් ආපසු ලබා ගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ඊතලේ මේ විදිහට press කරලා ඔයාලට මෙතන ඔයාලගේ country එක select කරන්න ඕනේ යාළුවනේ. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලා බිඳුව නැතුව ඔයාගේ ඉතුරු ඉලක්කම් ටික phone number එක සඳහන් කරලා ඉවල මේ verify කියන බටන් එක press කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මෙයාලා ඔයාලා ලබා දීපු phone number එකට code එකක් එවනවා. ඒ code එක දීලා මේ phone number එක අනිවාර්යයෙන්ම mobile verification එකත් කරගන්න ඕනේ යාළුවනේ. මේක තමයි අනිවාර්යයෙන්ම ඔයාලා මේකට account එකක් හදාගෙන ඉවරලා කරන්න ඕනේ පළවෙනිම වැඩේ. ඉතින් මම දැන් මගේ phone number එක verify කරගන්නවා මේ විදිහට.
ඉතින් ඒ ඩීටේල්ස් ටික දුන්නාට පස්සේ ඔයාගේ ෆෝන් නම්බර් එක සාර්ථක වෙරිෆයි වෙලා මෙතෙන්ට ඇඩ් වෙනවා යාළුවනේ. ඉතින් ඔන්න ඔය විදිහට මුලින්ම මේක ඔයාලා account එකට ආපු සැනින්ම මේක හදාගන්න ඕනේ යාළුවනේ. ඔය විදිහට හදාගත්තට පස්සේ ඔයාගේ account එක 100%ක්ම වෙරිෆයි වෙනවා. ඉතින් මීට දැන් අපිට පුළුවන් යාළුවනේ මේකේ වැඩ කටයුතු කරගෙන යන්න. හරි යාළුවනේ ඉතින් අපි දැන් බලමු කොහොමද යාළුවනේ මේකේ මේ ඉදිරියට වැඩ කටයුතු කරගෙන යන්න කියලා. ඉතින් මේ deposit කියලා ටැබ් එකක් වලට බලා ගන්න පුළුවන් යාළුවනේ. ඒක ප්‍රෙස් කරගන්න මෙහෙම. ඉතින් මෙහෙම ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට මෙතන මේ කරන්සි වර්ග ටික බලා ගැනීම හැකියාවක් තියෙනවා යාළුවනේ මෙන්න මේ විදිහට. ඉතින් මේකේ ඔයාලට මේ අර කලින් පෙන්නපු විදිහට ගොඩක්ම තියෙනවා යාළුවනේ coin වර්ග. ඉතින් මේකෙන් කැමති එකක් ඔයාලට earn කරගැනීමේ හැකියාව තියෙනවා යාළුවනේ. ඉතින් මේකේ අනිවාර්යයෙන්ම ඔයාලා පොඩි deposit එකක් කරන්න ඕනේ යාළුවනේ. ඔයාලට පුළුවන් TRX USDT ඒ විදිහට. ඉතින් මම නම් මේකේ deposit එකක් මේ වෙනකොට කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ USDT 52 ප්‍රමාණයක් මේකේ මේ වෙනකොටත් තියෙනවා කියලා. ඉතින් ඔයාලට your balance කියන තැන මේ USDT 52 බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මෙහෙම ඔයාලට අදාළ currency එක ඔයාලා select කරාට පස්සේ යාළුවනේ ඔයාලට මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ යාළුවනේ. ඉතින් ඔයාලට යාළුවනේ මේකේ ගොඩක් අඩු මුදලක් ඩිපොසිට් කරලා මේකේ වැඩ කටයුතු කරගෙන යෑමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට USD 1.2 ඉඳලා මේකේ ඩිපොසිට් කරගැනීමේ හැකියාව මෙයා ලබා දීලා තියෙනවා. ඉතින් ගොඩක්ම අඩු මුදලක ඉඳලා ඔයාලට මේක ඩිපොසිට් කරලා මේ විදිහට මේකේ ප්‍රොෆිට් ලබා ගැනීම හැකියාව ලබා දීලා තියෙනවා. ඒ වගේම ඔයාලට 10%ක බෝනස් එකක් ලැබෙනවා. ඒ කියන්නේ ඔයාලා USDT 100ක් දැම්මොත් එහම ඔයාලට 10ක් ඔයාලට නොමිලේ මෙයාලා ලබා දෙනවා මේ පළවෙනි ඩිපොසිට් එකේ. ඉතින් ඒකින්ද ඔයාලා පුළුවන් තරම් මේකේ ඩිපොසිට් එක කරන්න. ඉතින් ඔයාලට 10%ක බෝනස් එකක් ලැබෙන හින්දා ඉතින් ඔයාලට පුළුවන් යාළුවනේ මෙන්න මෙතන සඳහන් කරලා තියෙන TRC20 වගේම BEP20 වලින් ඔයාලට මේක ඩිපොසිට් කිරීම හැකියාව මෙයාලා ලබා දීලා තියෙනවා. ඉතින් මම රෙකමන්ඩ් කරන TRC20 ඉතින් ගොඩක් ඉක්මනට මේකේ ඩිපොසිට් එක අපිට කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන යාළුවනේ තියෙන ඇඩ්‍රස් එක කොපි කරගන්න. මේක කොපි කරලා ඉවරලා ඔයාගේ ඕනෙම TRC20 හෝ BEP20 ඇඩ්‍රස් එක මෙතන ලබා දෙන්න. ඉතින් මෙතන TRC20 සිලෙක්ට් කරොත් එහෙම අනිවාර්යෙන් ඔයාලා TRC20 වලට එකකින් තමයි ඔයාලට මේකට ඩිපොසිට් එක කරන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් BEP20 ඇඩ්‍රස් එක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා ඉවරලා ඔයාලට මෙතනත් අර විදිහට මේ එන ඇඩ්‍රස් එක කොපි කරලා ඉවරලා මේකට ඩිපොසිට් එකක් ගන්න පුළුවන්. USDT 1.2 ඉඳලා ඉතින් ඒ කරන ඩිපොසිට් එකට 110ක බෝනස් එකක් මෙයාලා ලබා දෙනවා යාළුවනේ. ඔන්න ඔය විදිහට ඔයාලට බලන්න මේකේ ඩිපොසිට් එකක් ගන්න. ඉතින් මම ඔයාලට බලා ගන්න පුළුවන් USDT 52ක් මේ වෙනකොට මේක ඩිපොසිට් කරලා තියෙන යාළුවනේ. ඉතින් ඒකින්ද මම මේකේ ලයිව් ඩිපොසිට් එකක් මේ වෙලාවේ කරන්න යන්නේ නැහැ. ඉතින් මම මේක සයිට් එකේ වැඩ කරන හින්දා තමයි ඔයාලට මේ විදිහට වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ඒකින්ද ඔයාලා අනිවාර්යයෙන්ම මේකේ ඩිපොසිට් එකක් කරලා මේක වැඩ පටන් ගන්න. ඉතින් ওই විදිහට තමයි මුලින්ම account එක ඇක්ටිව් කරගන්න ඕනේ යාළුවනේ. ඉතින් account එක ඇක්ටිව් කරගත්තට පස්සේ අපි බලමු දැන් කොහොමද ඉස්සරහට මේකේ මුදල් උපයීම කටයුතු සිදු කරන්න කියලා. ඉතින් යාළුවනේ මේකේ මම කිව්ව විදිහට මම USDT තමයි ඩිපොසිට් කරේ. නමුත් මම කිව්වා ඔයාලට මේකේ ඕනෙම එකක් ඩිපොසිට් කරන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලා කැමති coin එක ඩිපොසිට් කරලා ඉවරලා මෙන්න මෙතන උඩ බලා ගන්න පුළුවන්. මේක සිලෙක්ට් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලා ඩිපොසිට් කරපු ඔයාගේ amount එක මේ හැම එකකම බලා ගැනීම හැකියාව මෙතන තියෙනවා යාළුවනේ. ඉතින් TRC ඩිපොසිට් කරනවා. TRC සිලෙක්ට් කරන්න. ඉතින් මම USDT තමයි මේක ඩිපොසිට් කරේ. ඒකෙන්ද මම මේ විදිහට USDT සිලෙක්ට් කරනවා. ඉතින් මගේ balance එක මෙතන උඩට එනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් යාළුවනේ. මෙයාලගේ games වගේක් තියෙනවා. ඉතින් මෙතන මේ cash කියන game එක මම සිලෙක්ට් කරලා ඔයාලට පෙන්නන්නම්. මේකේ bet කරන්න තමයි තියෙන්නේ යාළුවනේ. ඉතින් මේක අපිට loss නොවි trade කරන්න පුළුවන් හොඳ option එකක්. ඉතින් මෙතන මේ hot කියන එක මම මේ විදිහට press කරන්න. ඉතින් මෙහෙම press කරාට පස්සේ යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මේකේ අපිට මෙයාලා මේ ඔප්ෂන් එක ලබා දීලා තියෙන. මේකේ මැනුවල් වගේම ඔටෝ කියලාත් ඔයාලට මේ විදිහට බලා ගැනීම හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන යාළුවනේ මෙන්න මෙතන මිනිමම් මැක්ස් half and double කියලා තියෙන. ඉතින් මේ double කියන එක නේ යූස් කරන්න එපා යාළුවනේ. මම රෙකමන්ඩ් කරන්නේ ඔයාලට මේ මුල්ම තුන යූස් කරන්න. ඉතින් මෙන්න මේ මුලින්ම තියෙන තුන දැන් මම මෙතන මිනිමම් කියන එක මේ විදිහට සිලෙක්ට් කරාට පස්සේ මගේ amount එකේ මෙන්න මේ මිනිමම් ප්‍රමාණය මෙතෙන්ට ඇඩ් වෙනවා යාළුවනේ. ඉතින් මැක්ස් කියලා මෙන්න මේ විදිහට සිලෙක්ට් කරොත් එහෙම ඉතින් මගේ මෙතන සම්පූර්ණ ලොකු ප්‍රමාණයක් පෙන්වනවා. ඉතින් මෙච්චර ප්‍රමාණයක් මගේ නෑ. ඉතින් මම මේ මිනිමම් කියන එක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරනවා යාළුවනේ. ඉතින් මේ විදිහට සිලෙක්ට් කරලා ඉවරලා ඊට පස්සේ ඔයාලට මෙතන auto cash out කියන එක කැමති නම් මේ විදිහට සිලෙක්ට් කරගෙන මෙතන පුළුවන් යාළුවනේ ඔයාලට මේ bet එක ඔයා win කරොත් එහෙම ලැබෙන ප්‍රමාණය වැඩි කරගන්න. ඉතින් මේ විදිහට ඉතින් මම මේක 3කට වගේ දාලා 3x 0.1 කියන දාන එක මේ විදිහට press කරනවා. press කරලා මේ please bet කියන බටන් එක තමයි press කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ මේ විදිහට අපිට bet එක මේ විදිහට උඩට ඔයාලට බලා ගැනීම හැකියාව තියෙනවා යාළුවනේ. මේ විදිහට යනවා. ඉතින් මගේ balance එකනොත් ඒ ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. ඉතින් අපි බලමු මෙන්න මේකේ අපි ඒ win කරන ප්‍රමාණය මෙන්න මේ විදිහට ඔයාලට මේකෙන් bet එකක් දාලා මේක ඔයාලා win කරොත් එහෙම යාළුවනේ ඔයාලට මේ සඳහන් කරපු මුදල වැඩි ප්‍රමාණයක් ඔයාලට ලැබෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් යාළුවනේ මේ auto කියන එක select කරාට පස්සේ මේ auto කියන එකෙත් ඔයාලට මේ විදිහටම select කරන්න යාළුවනේ. මේ auto කියන එකෙන් ඔයාලට යාළුවනේ මේකේ ඔයාලා loss නොවි මේ කටයුතු කරගෙන යෑමේ හැකියාව තියෙනවා. ඉතින් මේකෙත් තියෙන අර විදිහටම ඔයාලට මේ bet එක select කරලා ඉවරලා මෙතනින් ඔයාලගේ number of bets ප්‍රමාණය මේ විදිහට select කරලා 1 2 3ද කියලා select කරලා ඉවරලා යාළුවනේ ඔයාලට මෙතනින් ඔයාලගේ cash auto cash කියන එක select කරලා මෙන්න මෙතනින් ඔයාලට ලබා ගන්න බලාපොරොත්තු වෙන ප්‍රමාණය කොයි වගේද කියලා බලාපොරොත්තු වෙන ප්‍රමාණය. ඉතින් මේකත් එක්ක ඔයාලගේ risk එකේ හැමදේම තීරණය වෙනවා. ඉතින් ඒක ඒ විදිහට කරලා ඉවරලා ඔයාලා පුළුවන් මෙතන please bets next round කියන බටන් එක press කරාට පස්සේ ඉතින් ඔයාලගේ ඒ වාසනාවත් එක්ක ඒ වගේම ඔයාලට මේකේ මේ auto
එකෙන් ලබා දීලා තියෙන වාසියත් එක්ක ඔයාලා ලොස් නොවි මේ කටයුත්ත දිගටම කරගෙන යෑමේ හැකියාව තියෙනවා යාළුවනේ. ඉතින් ගොඩක් මලුත් සයිට් එකක් යාළුවනේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මෙයාලා ප්‍රධාන වශයෙන් මේකේ අපිට මුදල් උපයීමේ අවස්ථාව මෙයාලා ලබා දීලා තියෙනවා. ඉතින් මම මේ ගේම් එක ප්ලේ කරන විදිහ පිළිබඳව වෙනම වීඩියෝ එකක් කරන්නම්. මොකද මේ වීඩියෝ එකේදී මේ කතා කරන්න ගියොත් තවත් ගොඩක් දික් වෙනවා. ඉතින් ඔයාලා account එක හදාගෙන මෙන්න මේ විදිහට මේකේ මේ ගේම් එක ප්ලේ කරන්න. ඉතින් ඔයාලට මේක ප්ලේ කරනකොට මේක බෙට් කරන්න තියෙන්නේ. ඉතින් ට්‍රේඩින් කරන්න තමයි තියෙන්නේ. ඉතින් මේක ගැන වීඩියෝ ගොඩක් දික් වෙන හින්දා මම මේ ගේම් එක ප්ලේ කරන එක ගැන මීට වැඩිය කතා කරන්නේ නැහැ. ඉතින් මම හිතනවා මේක සාමාන්‍යයෙන් ගොඩක් අයට තේරෙන්නේ නැති කියලා. ඉතින් මම හෝම් එකට යන්න යාළුවනේ. ඉතින් ඒ වගේම යාළුවනේ ඔයාලට මේකේ තව ඔප්ෂන් එකක් මෙයාලා ලබා දීලා තියෙනවා යාළුවනේ මේකේ ඔයාලට මුදල් උපයන්න. ඉතින් මෙහෙම ඩෑෂ්බෝඩ් එක පහළට ආවට පස්සේ මෙතන රෙෆර් කරලා ඔයාලට පුළුවන් යාළුවනේ මේකට ඒ රෙෆර් කරන යාළුවෝ කරන ඩිපොසිට් එකෙන් කමිෂන් එකක් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේක ප්‍රෙස් කරන්නම් මේ විදිහට මම ප්‍රෙස් කරාට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ ඔයාලගේ රෙෆරල් ලින්ක් එක වගේම කෝඩ් එකත්. ඉතින් ඔයාලට මෙන්න මේ රෙෆරල් ලින්ක් එකේ කෝඩ් එකයි ඔයගේ යාළුවෝ ගෲප් වල ෂෙයා කරලා ඉවරලා මේකට යාළුවෝ ගෙන්න ගත්තොත් ඒ යාළුවෝ කරන ඩිපොසිට් එකෙන් රෙෆරල් කමිෂන් එකක් ඔයාලට ලබා ගැනීම හැකියාව තියෙනවා යාළුවනේ. ඉතින් ඉතින් පුළුවන් තරම් මේක ගොඩක් මලු සයිට් එකක්. ඉතින් ලංකාවේ කරන පළවෙනි රිව්‍යු එක මම කරන්නේ. ඒකින්ද අනිවාර්යෙන්ම ඔයාලා මේකේ වැඩ කරන්න. මේකේ ගොඩක් අය මේකේ තාම මේ දන්නේ මේ සයිට් එක ගැන. ඒකින්ද අනිවාර්යෙන්ම මේකේ වැඩ කරන්න කියලා මතක් කරන්න යාළුවනේ. ඉතින් ඒ වගේම ඔයාලට මේ සයිට් එක කරා ලොකු මුදලක් උපයන්න පුළුවන්. ඉතින් මම සයිට් එක ආපු ගමන් තමයි ඔයාලට මේ විදිහට වීඩියෝ එකක් ගෙනා. ඉතින් මම අනිවාර්යෙන් මේක දෙවෙනි වීඩියෝ එකේදී ඔයාලට ලයිව් විඩ්‍රෝ එකක් එක්ක තමයි වීඩියෝ එක ගෙන්නේ. ඒ වගේම මේ ක්ලේම් එක පිළිබඳවත් මම ඊට වැඩිය මේ බෙට් එක දාන එකේ ඔයාලට ලැබෙන වාසිය හැමදේමත් ගොඩක් විස්තරාත්මක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකින්ද දිගටම වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් SL පංචා subscribe කරලා නැත්නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe බටන් එක press කරලා bell icon එකත් all කරලා තියාගන්න. මොකද මේකේ දෙවෙනි වීඩියෝ එක මීටත් වඩා ගොඩක් වැදගත් වෙයි යාළුවනේ ඔයාලට. මොකද මේකේ ඔයාලා 100%ම ට්‍රේඩින් කරන විදිහ මේ ගේම් එක ප්ලේ කරන විදිහ ගැන තමයි මම මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒකින්ද අනිවාර්යෙන්ම SL පංචාත් එක්ක රැඳිලා ඉන්න කියලා මතක් කරනවා. ඉතින් මම හිතනවා මේ සයිට් එක ඇප් එක පිළිබඳව ඔයාලට යම් අවබෝධයක් දැන් ලැබෙන්නේ නැති. ඉතින් 100%ක්ම ඒ පිළිබඳව අවබෝධයක් ලැබෙන්න නැතුව ඇති සමහර අයට. ඉතින් මම හිතනවා SL පංචායත් එකතු වෙලින් ආයත නම් මේ පිළිබඳව පැහැදීමක් ඇති වෙන්න ඇති කියලා. ඉතින් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට මේ සම්බන්ධයෙන් ඇතිවන අදහස් හැමදේම අනිවාර්යෙන් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඉතින් වීඩියෝ එක බැලුවා නම් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාලා මේ තොරතුරු දැන නැති වගේ යාළුවන්ට දැනගන්න මතක තේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. හරි යාළුවනේ එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම්. ඉක්මනටම තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.